කිසිීම විරසක වීමක් නෑ. එක්ෙක් පුද්ගලයෝ රාජපක්ෂ සහෝදරවරුන්ගේ නම් විවිධ රාජපක්ෂ සහෝදරවරුන්ගේ නම් යෝජනා කරලා තිනෝ, රාජපක්ෂ නෝනායගෙත් නම් යෝජනා වෙලා තියන, වර්තමාන ජනාධිපත්තුමාගෙත් නම් යෝජනා වෙලා තියනවා. අවසානයේදී විශේෂෙන්ම මෙවර ජනාධිපතිවරණයට ඉදිරිපත්වීමට අවස්ථාව අහිමි කරලා තිබෙන මේ රටේ සිටින ජනප්‍රියතම පුද්ගලයා වෙන මහින්ද රාජපක්ෂ මැතිතුමාට අපි අවස්ථාව දීලා තියෙනවා. කවුද අපේ අපේක්ෂක විය යුත්තේ කියලා එතුමාට තීරණය කළ අපට දැනුම් දෙන්න ඒ අපේක්ෂකයා සියලුම රාජපක්ෂවරුත් සියලුම රාජපක්ෂ නොවනවරුත් සියලු දෙනාම පිළිගන්නවා. 2019 නොවැම්බර් මාසේ තමයි ජනාධිපතිවරණය පැවැත්වීම නියමිත. ඔක්තෝබර් මාසේ පස්වෙනිදා වෙනකොට ජනාධිපතිවරණය ප්‍රකාශයට පත් කරන්න පුළුවන්. එදාට අපේ ඉන්න ඡන්දයක් දිනන්න වැඩිම ශක්්‍යතාවයේ තිබෙන ජනප්‍රියතම පුද්ගලයා අපි අපේක්ෂා කරනවා. එයා කවුද කියනකොට කියවෙන නම් පහෙන් ඕන කෙනෙක් වෙන්න පුළුවන්. ඌ හිතා ගන්න කවුද ජනප්‍රියතම පුද්ගලයා කියලා. නම් පහ කවුද? අපි යෝජනා කරා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා නම, වාසුදේව නානායක්කාර මැතිතුමා යෝජනා කරා චමල් රාජපක්ෂ මැතිතුමාගේ නම, ඒ වගේම විමලවීර දිසානායක මන්ත්‍රීතුමා යෝජනා කරා බැසිල් රාජපක්ෂ මැතිතුමාගේ නම, බැසිල් රාජපක්ෂ මැතිතුමා යෝජනා කරා දිනේෂ් ගුණවර්ධන මැතිතුමාගේ නම, මහින්ද සමරසිංහ මැතිතුමා යෝජනා කරා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ නම, නම් පහක් තියෙනවා. මේ නම් පහෙන් ජනප්‍රියතම ඡන්දයක් දිනීමේ ශක්්‍යතාව වැඩිම තියෙන පුද්ගලයා අපි ජනාධිපති අපේක්ෂකයා විදිහට නම් කරනවා. ඒ කවුද කියලා මම හිතන්නේ සමහරුන්ට දැන්ටම හිතාගත හැකි. ඒ අපි ඡන්ද කිට්ටු වුණාම මේ මොහොතේ තියෙන තත්ත්වය බලලා ඒක ප්‍රසිද්ධ කරනවා. ගැටුම් තියෙන්නේ මේ පැත්තේ. ගැටුම් නෙවෙයි, මේ පැත්ත බංකොලොත්. අපි මෙච්චර අපිට ප්‍රබලම අපේක්ෂකව 5 දෙනෙක් තියාගෙන අපි කාටද දිය යුත්තේ කියන සංවාදය කරද්දී අර පැත්තේ මොකද්ද? අවුරුදු 30ක් 30 ඡන්ද ඉල්ලමින් පරදින. සමහරවිට අවුරුදු 25ක් 30 ඡන්ද 30ක් ඉල්ලලා පෙරදුණු රනිල් වික්‍රමසිංහ මැතිතුමා තමයි ඊළඟ ඡන්දෙත් ජනාධිපති අපේක්ෂකයා කියලා එතුමාලා තෝරගන්නවා. මොකද පෙන්වන්නේ? එක පැත්තකින් පේනවා බංකොලොත්කම. හරියමං අපේක්ෂකෙක් නැහැ. රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ එහාට හිතන්න බැරි වහල් මානසිකත්වේ. ඒ නිසා අපි තරිම ආසයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඒ පැත්තේ අපේක්ෂක වෙනවා දකින්න. මෙහෙමයි, රටේ පාලනය කියන්නේ සෙල්ලම් වැඩක් නෙවෙයි. රටේ ඉරණම මිලියන 22 ඉරණම තීරණය කරන්නේ ජනාධිපතිවරයා. ඒ නිසා ජනාධිපති ධූරයට පත් කරන පුද්ගලයාට පරිපාලනයේ දේශපාලන පිළිබඳ අත්දැකීම් තියෙන්න ඕනි කියන එක අද මේ රටේ බෞද්ධ ජනතාව විශ්වාස කරනවා. ප්‍රාදේශීය සභාවක්වත් පාලනය කරලා නැති කෙනෙක් රටේ ජනාධිපති ධූරයට තෝරගන්න මේ රටේ ජනතාව සූදානම්, එවැනි අවදානම් නොගත යුතුයි කියන එක ජනතාව අත්දැකීමෙන් ඉගෙනගෙන තිබෙනවා.